හායි හායි, මේ තමයි අපේ අඹේවෙල ට්‍රිප් එකේ නිව්සීලන්ඩ් ෆාම් එකට ගියපු දවස. මේ බිල්ඩින් එක ඇතුලේ තමයි එළදෙන්නු ඉන්නේ. මේ ඉන්නේ ඊළඟට කිරි දෙන්න යන්න ඉන්න කට්ටිය තමයි පෝලිං හැදිලා. එහා පැත්තේ පෝලිමට ඉන්නේ අපිට කිරි දෙන්න දැන් ඔය කිරි දෙමින් ඉන්න එළදෙන්නු තමයි. මේ ඉන්නේ කිරි දෙන්න යන්න කලින් ගාල් කරලා ඉන්න හරක්. එයාලට බොන්න වෙනම වතුරක් දීලා තියෙනවා. එයාලගේ ගොම ටික වෙනම ඔටෝමැටිකලි එකතු වෙලා වෙන තැනකට එකතු වෙනවා. හොඳම දේ තමයි මෙයාලා නිදහසේ කතා කර කර තමයි ඇවිද ඇවිද තමයි ඉන්නේ. ගැට ගහලා නෑ කොහෙවත්. මේ පාර දිගේ ගිහාම අපිට නිව්සීලන්ඩ් ෆාම් එකේ අනිත් ෆීචර්ස් බලන්න පුළුවන්. මේක බීජ අත්තාපල් ගබඩාවක්. ඒකේ තමයි පැල කරන්න තියෙන බීජ තියෙන්නේ. මේ බලන්න ලස්සන මලුත් තියෙනවා. මේ ලොකු තනකොළ පිට්ටනියෙන් තමයි හරක්ට ඕනි තනකොළ කපන්නේ. මේ ඉන්නේ චූටි හරක්. එතකොට මේ පට්ටි ගොනා, ඒ කියන්නේ පිරිමි සතා. අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ඊළඟ කොටස මං පෙන්නන්නම්.